GJ ස්පෝකන් ඉංග්ලිෂ් channel එකට අදත් ඔබව සාදරයෙන් පිළිගන්නවා. මම ගිහාන් ජයසුන්දර. අද මම ඔයගලන්ට කියලා දෙන්න හිතුවේ තවත් ක්‍රියාපදයක් පිළිබඳවයි. ඒ තමයි දැන් මේ අතුල්ලනවාට මොකක්ද ඉංග්‍රීසියෙන් කියන්නේ? අතුල්ලනවා කියනවා, අත ගන්නවා කියනවා, පිරිමදිනවා කියනවා. right? එතකොට කොහොමද මේවා ඉංග්‍රීසියෙන් කියන්නේ? අද මං ඒ පිළිබඳවයි ඔබට කියලා දෙන්න යන්නේ. අත ගන්නවා, අතුල්ලනවා, පිරිමදිනවා. ඉංග්‍රීසියෙන් කියන්නේ රබ් කියලා. RUB. රබ්. එතකොට මේක මේ අතින් විතරක් නෙවෙයි. රෙදි කෑල්ලකින් වෙන්න පුළුවන්, යම් දෙයකින් යමක් මත අපි දෙයක් එහාට මෙහාට කර අපි අත ගන්නෙ, අතුල්ලන්නේ. ඒතර අත ගන්නවා කියන රෙදි කෑල්ලකින් අතුල්ලනවා, අතින් අත ගන්නවා. ඒ වගේම රෙදි කෑල්ලකින් හෝ යම් දෙයකින් අපි අතුල්ලනවා. ඉතින් මේ දෙකටම රබ් තමයි කියන්නේ. ඉතින් අපිට ඒක ව්‍යාකරණ අනුකූලව වාක්‍යයන් වල යොදලා මේ ආකාරයෙන් කතා කරන්න පුළුවන්. දැන් බලන්නකො පළවෙනි උදාහරණේ. ඇය මගේ අත ගෑවා. She rubbed my hand. She rubbed my hand. සමහර ක්‍රියාපද තියෙනවා ඒවාට අන්තිමට ed එකතු වෙන්නේ අතීතයේදී අන්තිම අකුර දෙගුණ වෙලා. මේ රබ් කියන එකත් ඒ වගේ. තව උදාහරණයක් ඕනනම් මම කියන්නද? ඇයි stop කියන එක? දැන් STOP stop නේ. ඒතර අපි ඕක අතීතයට හරවනකොට stopped වෙනවා. STOPPED වෙනවා. ඉතින් එහෙම ක්‍රියාපදයක් තියෙනවා. මේකත් ඒ වගේ. දැන් බලන්න ඇය මගේ අත ගෑවා. She rubbed my hand. මෙතන තියෙන දෙවෙනි උදාහරණය බලන්න. I will rub your hand. will කියන පදයට එක්ක ඊළඟට ආරම්භක ක්‍රියාවයි යොදන්නේ. මම ඔයාගේ අත ගන්නම්. අනේ අත රිදෙනවද? ඔව්. එන්නකෝ. මම ඔයාගේ අත ගන්නම්. අපි එහෙම කියනවානේ. I will rub your hand. දැන් මේ වාක්‍ය බලන්න. මට බෑ ඔයාගේ අත ගන්න. අනේ පොඩ්ඩක් අත ගාලා දෙන්නකෝ අනේ. රිදෙනවා අප්පා. අනේ මට බෑනේ. I can't. මට බෑ I can't rub your hand. Okay? I can't. ඒ වගේම ඊළඟට බලන්න. ඇයි ඔයාට බැරි මගේ අත ගන්න? Why can't you rub my hand? ඔබ ගෙදර ඉන්න සහෝදරයෙක්ට හෝ සහෝදරියට කියනවා වෙන්න පුළුවන් නේ? තියා බෑ කියනවා. ඉතින් ඔබ අහනවා ප්‍රශ්න කරනවා. ඉතින් ඇයි ඔයාට බැරි මගේ අත ගන්න? චුට්ටක් ඔක අත ගාලා දුන්නා මොකද? මම අහන්සිලානේ ඉන්නේ. Why can't you rub my hand? Why can't you rub my hand? දුව ඔයා මොකද කරන්නේ ළමයා? අම්මේ මම මගේ තාත්තගේ අත ගන්නවා. මම මේ තාත්තගේ අත ගන්නවා. තාත්තානේ මොකක් හරි මහන්සි වෙලා වැඩක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් තාත්තලා ගොඩක් මහන්සි වෙනවනේ. ඉතින් නේද? තමන්ගේ පවුල රැක ගන්න. එතකොට දැන් මේ තාත්තලා මහන්සි අනේ දුවේ පොඩ්ඩක් මේ මගේ අත ගාලා දෙනවද? වාට පුළුවන්ද? තාත්තේ මං අත ගන්නම් දරුවා කියනවා. ඉතින් එයා අත ගාමින් ඉන්නකොටයි තාත්තගේ අත අම්මා කතා කරන්නේ. මොකද කරන්නේ කියලා. ඉතින් මම මේ තාත්තගේ අත ගන්නවා මේ. එතකොට ඒක මේ වෙලාවේ අත ගන්නවා. එතකොට අපිට present continuous තමයි පාවිච්චි කරන්න වෙන්නේ. I am rubbing BBING. I am rubbing my father's hand. I am rubbing my father's hand. දැන් මේ වාක්‍ය බලන්න. ඇයි ඔයා ඇගේ අත ගෑවේ? සාමාන්‍ය වාරයානේ ඇයි ඔයාගේ අත ගෑවේ? Why did you rub her hand? Why did you rub her hand? ඇයි ඔයාගේ අත ගෑවේ? දැන් මේ වාක්‍ය බලන්න. කාර් එක රෙදි කෑල්ලකින් අතුල්ලන්න. ඔව් ඒ නිකන් අතුල්ලුවට ඔය ජරාව යන්නේ නැහැ කාර් එකේ. ඔව් කාර් එක රෙදි කෑල්ලකින් අතුල්ලන්න. Rub the car with a cloth. Rub the car with a cloth. දැන් මේ වාක්‍ය බලන්න. ඔහු කෝටු එකට ඇතිල්ලුවා ගින්දර ලබා ගන්න. ඔබ සාමාන්‍ය එක දන්නවා. ගල් දෙකක් අතුල්ලනවා එකට. එහෙම නැත්නම් කෝටු අතුල්ලනවා ගිනි ලබා ගන්න. එතකොට ඔහු ඇතිල්ලුවා he rubbed the sticks. sticks කියලා කියන්නේ කෝටු. together
together කියන එකට. To make a fire. ගින්නක් ලබා ගැනීමට. ගින්දර ලබා ගැනීමට කියන අදහස. එහෙමනම් ඒක ක්‍රියාපද දෙකේ වාක්‍යයක්. ඒතර දෙවෙනි ක්‍රියාව to එක ආරම්භක ක්‍රියාවෙන් අපි යොදන්න ඕන. He rubbed the sticks together to make a fire. ඔහු කෝටු එකට ඇතිල්ලුවා ගින්දර ලබා ගැනීමට. ඊට පස්සේ බලන්න මේ උදාහරණය. ඇයගේ ඇස් පිරිමැද්දා. She rubbed her eyes. She rubbed her eyes. ඇයගේ ඇස් පිරිමැද්දා. හරි. අද අපි rub කියන ක්‍රියාපදය ගැනයි කතා කරේ. ඉතින් මං හිතනවා අදත් ඕගොල්ලෝ ඕලංගේ ඉංග්‍රීසි දැනුම තවත් වර්ධනය කරගන්න ඇති කියලා. ඉතින් ළඟදිම තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔබට සුබ දවසක්.